කොහොමද දරුවනි ඔයාලා සාදරයෙන් පිළිගන්නවා අලුත් වීඩියෝ එකකට image px YouTube channel එකට. ඇත්තටම සමාව වෙන්න ඕනේ මම කලින් වීඩියෝ එක තමයි මම මේක කරේ. ඔයාලට මම මතක් කරන්නම් ඕනනම් ආය මම මේක white කරගත්ත මතක ඇති ඔයාලට. ඔයාලට මතක ඇති මම මේක white කරගත්තා. ඇත්ත සමාව වෙන්න ඕනේ මොකද මම මේක ස්පීඩ් කරා මොකද වෙලාව මට මදි හින්දා. මේ වීඩියෝ එක තමයි කලින් කතා කරේ. ඔයාලා ඒක වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එක ගිහලා බලන්න අනිවාර්යයෙන්. ආයෙත් කියලා සමාව වෙන්න ඕනේ ඉක්මනට කරන හින්දා. ඔයාලගේ අදහස් යෝජනා චෝදනා ඔක්කොම කමෙන්ට් එකක් දාන්න. මේක වැඩි නම් ඒත් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලා subscribe කරනවා නම් වීඩියෝ එක channel එක subscribers ලා මට හොයලා දෙනවා නම් මට පුළුවන් තවස් තුනකට එකක් වගේ දාලා තව ටිකක් ස්පෙන්ඩ් කරන විදිහට වීඩියෝ කරන්න. ඒක මම ස්පීඩ් කරනවා මොකද මම එක දවසක් කරලා ඔක්කොම වීඩියෝස් ටික දාගන්න පුළුවන් හින්දා. හරි. අපි ආද ඒකට යන් අදම බලාපොරොත්තු වෙනවා කර්ව් කියන ඇඩ්ජස්ට්මන්ට් එක පාවිච්චි කරලා කොහොමද අපි වාහනයක කලයක වෙනස් කරගන්නේ කියලා. ඔයාලා වෙනදී මේක යම් ගෝල්ඩන් කලර් එකක් වගේ තියෙනවා. මට පොඩි වෙලාවක් දෙන්න. මම කට් කරගන්නම් වීඩියෝ මොකද මට පොඩ්ඩක් මේ කර්ව් එක ගැන කර්ව් ඇඩ්ජස්ට්මන්ට් එක ගැන පොඩ්ඩක් ඔයාලට කතා කරන්න ඕන හින්දා. මම හිතන්නේ අපි කරගෙන යන විදිහ බලමු මොකද මට හොයාගන්න බැරි කිසි දෙයක් ඒ සම්බන්ධව ඒ හින්දා අපි යන විදිහට බලමු. මම කර්ව් ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකක් ගන්නවා. මම හිතන්නේ කර්ව් ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකක් අපි අරගෙන ඉවරලා මම කර්ව් ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක ගන්න විදිහ මුලින්ම කියලා දෙන්නම්. අපි මේ අයිකන් එක ක්ලික් කරනවා. කර්ව්ස් වලට යනවා. කර්ව්ස් එක ක්ලික් කරලා පස්සේ මේ වගේ අයිකන් එකක් එනවා. ඊට පස්සේ වම් පැත්තේ තියෙනවා මෙතන මේවා එකක් එන්නේ නැත්නම් ඩබල් ක්ලික් කරනවා. ඒකට එනවා කර්ව් එකේ වම් පැත්තේ තියෙන dark extremities දකුණු පැත්තේ තියෙන light extremities RGB red green blue ඒ වගේම අපි red green blue කියන වෙනම වෙන් කරලා red වෙනම green වෙනම blue වෙනම කියලා පාවිච්චි කරන්න පුළුවන්. හරි මම දැන් තේරෙනවා. red එක වැඩි කරලා බලමු මොකද වෙන්නේ කියලා බලන්න. මම මෙතන මැද ක්ලික් මේ කර්ව් එක line එක ක්ලික් කරගෙන මැද උස්සලා බලන්න මොකද වෙන්නේ කියලා. ඔයාලා පේනවා නිකන් පාට දෙන්නේ කොළ පාට වගේ පාටක් එනවා. කොළ පාට කියන්නේ කහ පාට වගේ. උඩට අපි අරන් යද්දි මැජෙන්ඩා කියන කලර් එක උඩට එනවා. මැජෙන්ඩා කියන කලර් එක එනවා. මම අයින් කරගන්නවා. අපි මේ පොයින්ට් එක තුනක් තියලා ඔයාලට කිසියක් කරගන්න බැරි අයින් කරගන්න බැරි නම් ඇදගෙන වමට අදින්න. එතකොට මේ පොයින්ට්ස් අයින් වෙනවා. රිසර්ච් කරනත් ඒකම තමයි කරන්න ඕන. හරි. ඊළඟ ග්‍රීන් එක. ග්‍රීන් අපි උඩට අරන් යද්දි yellow වෙනවා පාට රංග යද්දි magenta වෙනවා කලර් එක. ඊට බලමු green blue අපි red and green බලුවා. දැන් අපි කර්ව් එක උඩට අරන් ගියොත් ඔයාලට වෙනදි blue වෙනවා. blue කියන්නේ cyan වලට තමයි යන්නේ. පාට රංග ගියොත් yellow වෙනවා. ඇත මේ වීඩියෝ ගැන මම හිතන්නේ ඔයාලට මම කරන විදිහ පැහැදිලි නැතුව ඇති. ඒ හින්දා මම කම්ප්ලීට් වීඩියෝ එකක් කරන නිකන් ඔයාලා වෙන YouTube channel එකකින් ඒවා තියෙන ගොඩක් ඉංග්‍රීසියෙන් ඇත්තේ මම තේරෙන්නේ නැත්නම් ඒත් ඔයාලා කමෙන්ට් එකක් දාන්න මම පුළුවන් උදව්වක් කරන්න ඔයාලට තේරුම් ගන්න. හරි මම වෙනස් කරගෙන කියලා දෙන්න පාට.
මං හිතන්නේ මම මේ කියලා දුන්නා මං හිතන්නේ මම තියෙන එක තියාගන්න ඔයාලා පේනද මම කපල අරන් තිනවා කාර් එක මම මේක ස්පීඩ් කරන්න මොකද මට වෙලා කපන්න ගියොත් ලොකු වෙලාවක් යන මම ස්පීඩ් අප් කරන්න ඒක ඇල විතර මේක කියන පේන්ට් ටූල් එක කියලා පේන්ට් ටූල් එකෙන් තව කරන්න හදන්නේ ස්පීඩ් අප් කරන මේ වීඩියෝ එක ඇල්ල ඔයාලා බලන්න ඉන්න සින්දු පොඩ්ඩක් උස්සන්න සවුන්ඩ් එක නැත්නම් ඔයාලා කම්මැලි හින්දා කරගත්තා කාර් එක මං දන්න එක ගොඩක් සාර්ථක වුණේ නෑ මොකද මම එකක් ඉක්මනට කරගත්තා මේ පේන්ට් ටූල් එක එක මාස්ටර් කරන්න ඕන ටූල් එක මම හින්දා සවුන්ඩ් සංගීතය වැඩි කරලා පොඩ්ඩක් ඒක ටිකක් කට් කරගන්න නිකන් පොඩි වෙලාවක් දෙන්න මට මේක ටිප් එකක් ඔන්න මේ මම මතක් කරන ටිප් එක මේ වගේ සිලෙක්ට් කරලා ඉවරලා අපි සිලෙක්ෂන් එකක් සිලෙක්ට් කරගෙන තියෙද්දි මොකක් හරි වල පාත් එකක් මේ වගේ යන්දන මේක සිලෙක්ෂන් ගිහිල්ලා මෙතන subtract from selection කියන එක ක්ලික් කරලා අපිට subtract ඒ කියන්නේ සිලෙක්ෂන් එකෙන් අයින් කරගන්න පුළුවන් ඒක ඇල්ල හරි අපි ආයෙත් යමු ස්පීඩ් එකට හරි මම හිතන්නේ මම ඔක්කොම සිලෙක්ට් කරගත්තා ඊට පස්සේ මම කරන්නේ මේ ඔරිජිනල් එක සිලෙක්ට් කරලා කන්ට්‍රෝල් එක බලන් J ඔබනවා එතකොට ඔයාලට පේනවාදී මම වෙනම කට් අවුට් එකක් ගත්තා ඊට පස්සේ මම දැන් හදාගත්ත එක කරගන්නම් මොකද මම කලින් එක හදාගත්ත හින්දා ඔයාලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා පේනන්න ඕන හින්දා මම පේන්ට් ටූල් එකකින් වැඩ කරේ අපි වෙනම ටූල්ස් ගැන වීඩියෝ ටිකක් මම කරන්න බලාපොරොත්තු වෙනවා වෙන මේ හැම ටූල් එකක් ගැන මම විනාඩි 10ක් 5ක් විනාඩි 5ක් වගේ වැඩි කරලා ගන්න නැහැ මේ වගේ ලොකු ටූල් එකක් ක්‍රෝන් ස්ටෑම් වගේ ටූල් එකක් ටික ලොකු යන හින්දා ඒ වගේ ටූල් එකක් මට වැඩි ප්‍රතිඵල කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඒ වගේ වෙන අවශ්‍ය වෙන එකක් නැති කියලා මම හිතනවා ටූල් ගැන මෙන්ෂන් කරන්න ඒ සීරීස් එක බලන්න එතකොට ඔයාලට හොඳ අවබෝධයක් ගන්න පුළුවන් මේ හැම ටූල් එකක් ගැනම හරි ඊට පස්සේ මම කරේ මම කර්ව් ලේයර් එකක් මම ගන්න ඉදි කලින් කියලා දුන්නා මම මේක අය දෙක අයින් කරගන්න මේක අවුල තියෙන්නේ අපිට ඕන ඕන පාට තෝරන්න බෑ මේක ලොකු අවුලක් අර කර්ව් එකකින් අපිට පාට රැස් කරගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන ක්ලිපින් මාස්ක් කියන එක ඔය තියෙන්නේ this adjustment affects all layers below layers එකෙන් ක්ලිපින් මාස්ක් මේක ක්ලික් කරලා පස්සේ වල පේන්නේ මේක වැටෙනවා නැත්නම් අපිට ඕල්ට් එක ඔබාගෙන දාන්න පුළුවන් නැත්නම් control alt G ඔබලත් shortcut එකෙන් පුළුවන් මේක ඇඩ් කරගන්න ඊට පස්සේ මම මොකද කරන්නේ මෙතන මුකුත් එඩිට් කරන්න ගියොත් මොකද වෙන්නේ ඩාර්ක් වෙනවා ලයිට් වෙනවා එච්චරයි වෙන්නේ මෙතනත් උන්න පුළුවන් වම් දකුණට දාලා සුදු වෙනවා සුදු පාට කාර්යයක් කරගන්න පුළුවන් කලින් වීඩියෝ මම කරා වගේ ඔයාලා පේනවා ඒක නෙමෙයි කතා කරන්න වීඩියෝ එකේ හින්දා අපි රෙඩ් ග්‍රීන් බ්ලූ වෙනම එඩිට් කරලා මොනම පාට දෙන්නේ කියලා. ඔයාලට පේනවාද මැජෙන්ඩා කියන පාට මතුවෙනවා. ඩාර්ක් ඒරියා වලට දීලා පේනවාද පාට
මේ වගේ දැනු තුවල පුළුවන් කට අවුට් කරගන්න ඒකට කිසිම ප්‍රශ්නයක් නැහැ වගේ ලස්සන රෝස පාටක් ආවා ඊපස්සේ ඒකේ ඔපොසිට් එක මම හිතන්නේ මම කලින් ඔපොසිට් එකයි වෙන කතාවක් කිව්වා මේ පාඩේදී කහ පාට එන්නේ අනේ සයන් කියන කලයි වල සයන් එක මේ තියෙන බ්ලූ වෙනස් කරගන්න එපා පාට බලන්න ගන්න එපා ලානිල් පාට සයන් ඊට පස්සේ හරි බලමු ග්‍රීන් වලට ගිහලා ග්‍රීන් වලින් මොකද වෙන්නේ කියලා වැඩි කරගමු අපෙන්ද yellow කහ පාට වගේ පාටක් එන්නේ මේවා කාට් කරවුට් කරගන්න මට ඒක නවත්තලා සමා වෙන්න ඕනේ ඒකට පාට රංග ඇති මැජෙන්ඩා එනවා මැජෙන්ඩා නැත්නම් පර්පල් වල පේනවාද බ්ලූ වල බලමු උඩ රංග ඇති කහ පාට මම හිතන්නේ ආන උඩ රංග ඇති බ්ලූම තමයි වැඩි වෙන්නේ ඒක තේරුම් ගන්න නැහැ මොකද අපි බ්ලූ කලර් එක තියෙන හින්දා මේක බ්ලූ වැඩි කරගන්න පුළුවන් normal බ්ලූ එක ටිකක් අමුතු බ්ලූ පාටක් තියෙන ටිකක් ලාල් පාට වගේ වැඩි කරගන්න පුළුවන් පහළ රංග ඇති වල පේනවාද කොළ පාට වෙනවා තව පාට ඇති කහ පාට වෙනවා දැන් තියෙන්නේ මික්ස් කරගන්න කලර් ටික රතු පාට පොඩ්ඩක් වැඩි කරලා ග්‍රීන් වැඩි කරලා තම් ග්‍රීන් අඩු කරලා ඔයාලට ඉන්ෆිනිට් පොසිබිලිටිස් තියෙන ඕන පාටක් හදාගන්න ඇත්තටම ඕන පාටක් හදාගන්න පුළුවන් මොකද RGB වලින් තමයි මේ හැම පාටම හදන්නේ මම හින්දා මේ ගෝල්ඩන් කලර් එක වගේ දෙන තියෙනවා ඉතින් මම වීඩියෝ ඉවර කරනවා ඔයාලා ඕන විදිහකට ඕන විදිහට පාවිච්චි කරලා හදාගන්න පුළුවන් ඕන කලර් එකක් මම දන්නේ තේරුණා මම අද වීඩියෝ එකේ සම්මරිය මම හිතන්නේ ඔයාලට මම පේන්ට් උන්නේ පාවිච්චි කරලා ඉවරලා මට ඕන කරන ගාඩි කපා ගත්තා මේ ටික කපාන්න බැරුණා නැත්නම් සමා වෙන්න ඕනේ ඒකද ඊට පස්සේ මම මෙතනින් ගිහිල්ලා කර්ව් ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකක් අරන් ඉවරලා මට ඕන විදිහට මම කලර් එක වෙනස් කරගත්තා මෙතන අවුල තියෙන්නේ ඇත්තටම ගත්තොත් RGB සිස්ටම් එකට අනුව ඕන පාටක් හදාගන්න පුළුවන් ඒ වුණාට මෙතන අවුල තියෙන්නේ අපිට RGB සිස්ටම් එක අපි දන්නේ නැති හින්දා ගැටලුවක් එනවා නැත්නම් කතා කරමු ඉස්සරහට ඔප්ෂන් සාය හැන්ඩ තියෙනවා මම ක්ලිපින් මාස්ක් එකක් දාගත්තා මෙතන මොකද නැත්තම් අයින් කරොත් මොකද වෙන්නේ ඔක්කොම ටික ඔක්කොම වෙනස් වෙනවා ක්ලිපින් මාස්ක් එකක් දාගත්තා මේ බටන් එක iDropper tools මේ අයිකන් එක මේක layers levels මේ ඔක්කොම කතා කරමු ඉස්සරහට වෙනවා curves ගැන කතා කරත් හරි වීඩියෝ ඉවරයි මේ වීඩියෝ සාය හැන්ඩ විනාඩි 18කට වගේ වෙන්න ආවා ඔයාලා හැමෝටම සුබ දවසක් අපි අනිත් වීඩියෝ එකේදී හම්බෙමු. බොහොම ස්තුතියි අද හිටියට. හයි මතක් කරනවා channel එක වීඩියෝ එක like කරන්න, comment කරන්න, channel එකට subscribe කරන්න. ගිහිල්ලා එන්න ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.